ඔයාගේම කියලා බිස්නස් එකක් කරන්න බලාපොරොත්තුවක් තියෙනවද? තාම බිස්නස් එකට සෙට් වෙන්න නමක් නැද්ද? නමක් නැහැ කියන්නේ ඉතින් ලෝගෝ එකකුත් නැහැනේ. ඉතින් මේ දවසින් දවස් දියුණු වෙන ලෝකේ ඔයාගේ බිස්නස් එකේ නේම් එකයි ඔයාගේ බිස්නස් එකට ලෝගෝ එකකුයි අපි AI ජෙනරේට් කරලා හදාගමුද? ඔයා බලනවා දැන් කොහොමද ඒක හදන්නේ කියලා නේද? මේ වැඩේ කරන්න ඔයාට යන්නේ විනාඩි 5ක් කිව්වොත් ඔයා විශ්වාස කරනවද? විශ්වාස කරන්නේ නැහැ නේද? එහෙනම් එන්න මම කරන විදිහ ඔයාට කියලා දෙන්නම්. මුලින්ම ඔයාන Google එකට ගිහලා සර්ච් කරන්න name links කියලා. මම link එක description එකේ දාලා තියන්නම්. ඊට පස්සේ ඔයා name links කියලා මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න ඕන. මේකෙන් ඔයාට ඔයාගේ business එකට name එකක් generate කරගන්න පුළුවන්. මෙතනින් අපි යට keywords ටිකක් දෙන්න ඕන. කොහොම මේක කරන්න කියලා. මේකට ඉතින් අපේ යාළුවෙක්ගේ උදව්ව ඕන වෙනවා. යාළුවා කවුද කියලා ඉතින් මම කියන්න ඕනේ නෑනේ. මේ වෙනකොට ඔයගොල්ලෝ දන්නවා. අපි යන් ChatGPT හම්බෙන්න. අපි යාට කියලා මේකට ඕන කරන keywords ටික හොයාගමු. මම මේ විදිහට ChatGPT එකට ආවා. දැන් මම ChatGPT ට කියන්න ඕන මගේ බිස්නස් එක ගැන. ඉතින් කොහොමද මේක අපි කියන්නේ? මම කියලා දෙන්නම් කොහොමද ඒක කියන්නේ කියලා. මුලින්ම අපි ChatGPT ට කියන්න ඕන මම මේ වගේ බිස්නස් එකක් කරන්නේ. මට මේකට හරියන නමක් ඕන. මට මේ නම හදාගන්න ලස්සන keywords ටිකක් දෙන්න කියලා. ඉතින් මම උදාහරණයක් විදිහට මම කරන බිස්නස් එක gift item sell කරන එක. ඉතින් මම ඒකට ඕන කරන keywords ටික ChatGPT එකෙන් දැන් ඉල්ලන්නයි යන්නේ. ඉතින් මම මේ විදිහට type කරලා ChatGPT එකෙන් දැන් keyword ටික ඉල්ල ගන්නයි යන්නේ. දැන් ChatGPT මට keywords 25ක් දුන්නා. මට මේ හැම keyword එකකටම කමා එකක් ඇඩ් කරගන්න ඕන. මම ඒකත් එයාට කියලාම කරගන්නවා. ඊට පස්සේ මම මේ keywords 25 copy කරගන්නවා. දැන් අපි යන් name links එකට. මේ විදිහට මම keywords ටික paste කරගත්තා. ඊට පස්සේ අපි generate කියන බටන් එකට click කරනවා. දැන් තමයි හොඳම හරිය. දැන් ඔයාලට තියෙන ඔයාගේ name එකට style එකක් තෝරන්න. මෙතන default එන්නේ auto කියලා. ඔයාලට මෙතනින් කැමති style එකක් තෝරගන්න පුළුවන්. ඔයාලට brand name එකක් විදිහට like Google, Rolex වගේ. එහෙම නැත්නම් Apple, Amazon, Toyota, Audi මේ වගේ ඔයාලට කැමති එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මම auto කියන එක select කරලා next කියන එක click කරනවා. ඊට පස්සේ randomness එක මෙතනින් තෝරන්න පුළුවන්. මෙතෙන් වෙන්නේ ඔයාගේ name එක randomly ඒගොල්ලෝ generate කරලා දෙනවා. මම මේක මේ විදිහට high තියලා next click කරනවා. ඊට පස්සේ මෙතනින් keywords ටික අපිට ඕන නම් change කරගන්න පුළුවන්. තව add කරනවා නම් add කරගන්න මේ ඔක්කොම වල කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කිසි දෙයක් කරන්නේ නැහැ. මම generate කියන බටන් එකට click කරනවා. මේ විදිහට process එක ගියාට පස්සේ අපිට names ටික හම්බ වෙනවා. nice. හරි දැන් ඉතින් අපිට name links එකෙන් නම් ගොඩක් generate කරලා දීලා තියෙනවා. මෙතනින් ඔයාලට කැමති නමක් තෝරගන්න. මේ හැම නමක්ම හැදෙන්නේ ඔයා දුන්න keywords වලට අනුව. ඔයාගේ business එකට set වෙන නමක් ඔයා බලන්න මෙතන තියෙනවද කියලා. මෙතන names ගොඩක් පේනවා. ඔයා කැමති නමක් select කරගන්න. okay. මම දුන්නේ ඉතින් gift item නේ. ඉතින් මම මෙතනින් මට set වෙන නමක් select කරගන්නයි යන්නේ. මම select කරගත්තේ dream gift කියන මෙන්න මේ නම. ඉතින් දැන් නමත් හරිනේ. ඊළඟට අපිට දෙන්නේ මොකද්ද? හරි දැන් ඔයා නම සිලෙක්ට් කරගත්තානේ. දැන් ඉතින් ඔයාට තියෙන logo එකක් හදාගන්න. logo එකක් හදන්න ඔයාට ඩිසයිනර් කෙනෙක්ව හයර් කරන්න වෙනවා. අපි දැන් ඩිසයිනර් කෙනෙක් හොයන්නේ කොහොමද? එන්නකෝ මම ඒකත් ඔයාලට කියලා දෙන්න. ඩිසයිනර් කෙනෙක් ඕනේ නෑ. ඒකත් මෙතනින්ම කරගන්න පුළුවන්. ඔයා සිලෙක්ට් කරගත්තාම මේ විදිහට ක්ලික් කරන්න. හරිනේ. දැන් ඉතින් ඔයාට තියෙන logo එකක් සිලෙක්ට් කරගන්න තමයි. මෙතනින් දැන් ඔයා සිලෙක්ට් කරගත්ත නමට අදාළ logos ගොඩක් පේනවා. මේ විදිහට කැමති logo එකක් ඔයා සිලෙක්ට් කරගන්න. ඔයාට මෙතනින් දැන් කැමති logo එකක් select කරගන්න පුළුවන්. මොකද මේකෙත් තන logo ගොඩාක් තියෙනවා. ඔයාගේ නමට අදාළ විදිහට logos ගොඩක් තියෙනවා. ඔයාට කැමති ඔයාට ලස්සන logo එකක් මෙතනින් select කරගන්න. මම select කරගන්නේ මෙන්න මේ logo එක. මම ඊට පස්සේ මේක උඩ click කරනවා. දැන් තමයි ලස්සන වැඩේ තියෙන්නේ. දැන් ඔයා බලන්න ඇති මොකද්ද මේ ලස්සන වැඩේ කියන්නේ කියලා නේද? මම ඔයගලන්ට කිව්වේ නමක් දාලා logo එකක් හදාගමු කියලා විතරයි. මොකද්ද මේ ලස්සන වැඩේ? එන්නකෝ. ඒකත් මම පෙන්නන්නම්. මේ විදිහට පල්ලෙහාට scroll කරන්න. මෙන්න ඔයාගේ logo එක bag එක print කරලාම තියෙනවා. මෙන්න mobile phone view එකක් තියෙනවා. මේ විදිහට තමයි ඔයාගේ logo එක පෙන්නන්නේ. මේ තියෙන color palette එක. මෙන්න MacBook view එකක් තියෙනවා. මෙතන visiting card එක, මෙතන letter එක, මෙතන තියෙනවා book එකේ print කරලා. මෙතන envelope තියෙනවා. ඔයාලට මේ ටිකත් ඔක්කොම මෙතනින් බලා ගන්න පුළුවන්. වැඩේ හිතුවට වඩා ගොඩාක් ලේසි වුණා නේද? එහෙනම් ඉතින් ඔයාලට දැන් තියෙන ඔයාගේ logo එක download කරගන්න. දැන් ඉතින් තියෙන්නේ ඔයාගේ වැඩේ. ඔයාගේ logo එක හදාගෙන business එක අදම පටන් ගන්න. එහෙනම් ඉතින් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු. කොහෙද මේ යන්න හදන්නේ? වීඩියෝ එක බලලා විතරයි subscribe කරන්න අමතක කරා නේද? subscribe කරලා නැත්නම් මන්ට කියලා subscribe කරන්න. ඊට හැපෙත් තියෙන bell icon එකත් click කරොත් මම වල තියෙන වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝ එකට like එකක් දාන්න, comment එකකුත් දාන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. bye bye.
Bye. Have a great time.